හරිම අමාරුයි නේද ඩියර් මේ ක්ලයිමේට් එක. කොහෙද හරියටම මේ පුදුම අමාරුවක් නේ තියෙන්නේ. හස්බන්ඩුත් ආවා. කාර් එක පාක් කරන්න ඉඩ නෑ නේ, මේ හරිය යහට ගියා. කොහෙට ගියාද දන්නේ නෑ. කෝල් එකක් දීලා එන්න කියන්නත් බෑ, මේ ක්ලයිමේට් එක හරි අවුල් නේ. කොරියාවල ඉඳන්නේ ආවේ. It's okay darling. ඔයාලා ගාව තියෙනවද ටිකක් ලොකුවට අඳින්න පුළුවන් බිග් ෆොන්ට් වගේ කලිසම්, ලොකු ටී-ෂර්ට් හබිට අඳින්න තියෙනවද? මිස් මේ නම් බකමූණ මිස්. මිස් මෙහෙට අලුතෙන්ද මිස්? මිස් ඉල්ලපු අයිටම් ටික තියෙනවා මිස්. අපි චුට්ටක් ගිහින් බලමුද මිස්, මිස් බැලුවේ මොනවද කියලා? අපේ හබී මයි සෙට් වුණේ TikTok live ගිහිල්ලා හරිද? එයා ඉතින් TikTok එකේ හෙන කුමාරයා. මං ඉතින් ඒකට රැවටුණා. මේක වැඩක් නෑ, මං අනේ ඔයාට ඒක පස්සේ කියන්නම්. මේ තව ඩිසයින් එකක් බලමුද? මේකත් හරි ලස්සනයි. ඕකේ ඕකේ මිස්, ෂුවර්. මේ බලන්න මේ වගේ අයිටම් ටිකක් මිස් හොඳ නැද්ද හබීට? මේවා ඉතින් ආයේ අලුත්ම ඒවා. මේවා කොරියාවේ ඉඳලා එන අයටම තමා මිස් මහලා තියෙන්නේ. මිස්ලා ඇත්තටම TikTok එකෙන්ද මිස් යාළු වුණේ? මේ බලන්න මේකත් තියෙනවා, මේ හොඳ බැක් ප්‍රින්ට් එකක් තියෙනවා, ෆොන්ට් එක තියෙනවා. මේ සෙට් එක හරි ලස්සනයි මිස්. මේ බලන්න. මේ වගේ තියෙනවා. මිස්ට හබිත් එක්කන් ආවනම් මිස් මේ ටික ලස්සනට බලලා ගන්න තිබ්බා. මිස් බලන්නකෝ තව අයිටම් ගොඩක් තියෙනවා මේ. ඒවා ඉතින් කොරියාවේ ඉඳලා එන අය අඳින ඒවා තමා මිස් ලොකුවට. මිස් බලලා කියන්නකෝ කොහොමද කියලා මේ අයිටම් ටික. වාව් අනේ මේ වගේ වියලි කලාපයක මේ වගේ ටී-ෂර්ට් බ්‍රෑන්ඩඩ් ඒවා තියෙනවා කියන්නේ පුදුමයක් නේද අනේ? දෙන්න පොඩ්ඩක් ඔය ටී-ෂර්ට් එක බලන්න. වාව් අනේ that t-shirt. Oh. That t-shirt about it. මේ ටී-ෂර්ට් එකේ ප්‍රයිස් එක කීයක් වගේ වෙනවද? This t-shirt is made of cotton fabric, miss. This is a t-shirt import from India. We Janit Fashion are the only ones who import this from Sri Lanka. This cost 2900, miss. Is there anything else you want to know? අප්පච්චිට සීනි වනිස් හදන්න හරිනේ වැඩේ. කමක් නෑ සර්, මට ඕක දාලා දෙන්නකෝ. Okay miss, thank you. Vehicle එක කොහෙ පාක් කරාද දන්නේ නෑ මේ හස්බන්ඩ්. මං බලන්නම් ගිහිල්ලා see you bye. No, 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 no..